Meda perdika kalaape udgata vi eti nusansunkari tattve hamuve Israele veta yam prahaarayak ellave yai jaatyantara maadhya vaartha ha pavatina sakaya mata me vanavita Israele hamudawa siruen thaba thibenawa. Me athara Israele Sri Lanka thanapati Nimal Bandara mahata pavasanne avadanamkari vaatavaranayak navata eti wohot October 7 wenada eti wu Hamas prahaarayen pasuwa kriyaatmaka wu aakaryata thanapati karyalaya Israele sitina Sri Lankekayange aarakshawa wenuwen කටයුතු කරනු ඇති බවයි. එසේම එරට ශ්‍රී ලංකා තානාපති කාර්යාලය යම් හදිසි අවස්ථාවයක් ඇති වුවහොත් ගතයුතු ක්‍රියාමාර්ග නිවේදනයන් නිකුත් කරමින් පෙන්වා දී තිබෙනවා. එම ක්‍රියාමාර්ග මෙසේයි. එක ඉතාමත් අත්‍යවශ්‍ය හේතුවකට හැර තමා සේවය කරන නිවස සේවා ස්ථානය වගා බිම් හෝ තමන් පදිංචි ස්ථානයෙන් බැහැර නොයන්න. දෙක රෝගී තත්ත්වයන් හේතුවෙන් ඖෂධ සහ එන්නත් ලබා ගන්නා පිරිස දින ගණනාවකට අවශ්‍ය බෙහෙත් රැස් කර තබා ගන්න. තුන වියලි ආහාර හා බීමට අවශ්‍ය ජලය රැස් කර තබා ගන්න. හතර වගකීම් විරහිතව සමාජ මාධ්‍ය ඔස්සේ ඡායාරූප වීඩියෝ විස්තර කථනයන් කිරීමෙන් වැළකී සිටින්න. සංවේදී වීඩියෝ හා ඡායාරූප එයට යැවීමෙන් වළකින්න. පහ සමහර විට අන්තර්ජාල දුරකථන සේවා GPS මග පෙන්වන සේවාවන් විටින් විට ක්‍රියාවිරහිත විය හැක. එබැවින් තමන්ගේ හිතවතුන්ගේ දුරකථන ක්‍රියාවිරහිත වී ඇති බව පවසමින් අනවශ්‍ය ලෙස කලබල වීමෙන් වළකින්න. 6. සෑම නිවසකම වැඩබිමකම ආරක්ෂිත කාමර හා නිවාසණයන් තිබෙන බැවින් අනතුරු ඇඟවීමෙන් අලා හඬ ඇසුනහොත් ආරක්ෂිත ස්ථානයකට යාමට වග බලා ගන්න. 7. වැඩිහිටියන් හා ආබාධිත පුද්ගලයන් රැක බලා ගන්නා පිරිස හදිසියකදී ඔවුන්ගේ ආරක්ෂාව පිළිබඳවද සැලකිලිමත් වන්න. පවතින තත්ත්වය පිළිබඳව ඔබ නිරන්තරයෙන් දැනුවත් කිරීමට තානාපති කාර්යාලයේ නිලධාරීන් සූදානම්ව සිටී.